හමුවන්න බැරි ලෙසම. හරි ඉතින් මං හින්දානේ එහෙම වුණේ. තේරුණා ළමයෝ. ඔක්කොම කෑවොත් තරහයි හොඳද? මං එනකන් ඉන්න. ඕකේ. හිතවන තරම් සමුගන්නේ නෑ මගේ රත්තරන්. දෛවයේ සරදමින් වෙන් වෙලා අපි අපෙන් බොහෝ කල් ගත වුණත් ලං වෙන්න බෑ යළිත්. හුරු පුරුදු තනිකමින් හිත පෙඟිලා සත්තකින් වැරැද්දක් වුණා නම් සමා වෙනවද මගෙන්, සමා වෙනවද මගෙන්. කෑවනේ වැඩේ. මං තරහයි. හරි හරි, තව එක පාරයි. මියැදෙන්න පෙර ආයේ මුණ ගැහුණොතින් හිනහෙන්න පෙර වාගේ යන්තම් හොරෙන් දැන ආ ඊජන් ඔයාට කොහොමද? විඳවන තරම් හොඳින් නේද? මං නම් හොඳින් ඉන්නවා. මොකද ඉතින් ආවේ නැත්තේ? වැඩ වැඩි කියලා එන්නේ නැතුව ඉඳලා හරියන්නේ නෑනේ. මගේ රත්තරන්. සමාව වෙන්න. පේන විදියට නම් ඔයා හොඳින් ගොඩක් සතුටින් වගේ. ඒක නම් ඇත්ත. ඔයාට දෙයක් කියන්නත් තියෙනවා. කෙනෙක් මුණ ගස්සන්නත්. එයාව දැක්කම පුදුම හිතේ. කල්ගත වුණත් ලං මුණ ගැහෙන්න කෙනෙක්. යළිත් ඔයා අනිවාර්යෙන් එන්න, මං එයාව පෙන්නන්නම්. මං දන්නවා ඔයා පුදුම වෙනවා කියලා. එන්න කලින් කෝල් එකක් දීලා එන්න. හිත පෙඟිලා සත්තකින් වැරැද්දක් වුණා නම් සමා වෙනවද මගෙන්, ඔයා සමා වෙනවද මගෙන්, ඔයා සතුටින් නේද? සමා වෙනවද මගෙන්. ඔව්. මං මේ දවස්වල මාර හැපි එකේ ඉන්නේ.